අංකල් සඳගිරි සයිඩ් යන බස් කොහෙද තියෙන්නේ? මෙහෙම පල්ලෙහාද? ඔව් පල්ලෙහා. මේ රෝඩ් එක තමයි යන්න තියෙන්නේ. පාර නම් කිසිම අවුලක් නැහැ. වලට වාහන එකක් දෙන්න පුළුවන්. ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක අපේ යාළුවා හැමෝම. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි වීඩියෝ ක්ලිප් එකක් දකින්න ඇති. ඒ තමයි අපේ අනිත් YouTube channel එක. මම හැමදාම කියනවා වගේ ඒ YouTube channel එකෙන් අපි කතා කරන්නේ traveling, vlogs, experiment ඒ වගේ content තමයි අපි ඒ channel එකෙන් කතා කරන්නේ. ඉතින් ඔයාලා දැක්කා වගේ අපි දැන් traveling කරලා තියෙන තැන් කිහිපයකම content එකට අප්ලෝඩ් කරලා තියෙනවා. මම title එකේ ඒ channel එක mention කරලා තියෙනවා. description එකෙත් දාලා තියෙනවා. මං හිතනවා ඔයාලා හැමෝම ඒ channel එකට ගිහිල්ලා ඒ channel එකේ තියෙන content උත් බලලා channel එකට support එකක් දෙයි කියලා. ඉතින් ඒ channel එක subscribe කරගන්න අමතක කරන්න එපා මගේ යාළුවෝ හැමෝම. අද මම ඔයාලට කියලා දෙන්නේ අපිට WhatsApp එකෙන් ලබා දීලා තියෙන තවත් සුපිරි ෆීචර් එකක්. ඉතින් මේක ගොඩක් වෙලාවට මාරම යූස්ෆුල්. මම දැකපු WhatsApp එකෙන් රිලීස් කරලා තියෙන මෙතෙක් රිලීස් කරලා තියෙන අප්ඩේට්ස් අතරින් ගොඩක්ම වැදගත් අප්ඩේට් එකක් තමයි මෙන්න මේක. WhatsApp use කරන ඔයාලට මේ ට්‍රික් එක ගොඩක්ම යූස්ෆුල් වෙයි. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. channel එකට අලුත් අය channel එක subscribe කරගන්න, වීඩියෝ එක like එකක් දාලා යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් වැඩි කතා බහක් ඕනේ නැහැ. අද වීඩියෝ එකට යමු. ඉස්සරම ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ මොබයිල් data on කරගෙන ඔයාගේ Play Store හෝ App Store application එක open කරගන්න. open කරගෙන ඔයාලා search කරගන්න WhatsApp කියලා. මම මෙතනින් WhatsApp කියලා මෙන්න විදිහට search කරගන්නවා. search කරගත්තාම අපිට මෙන්න මේ වගේ application එක බලා ගන්න පුළුවන්. මෙතන ඔයා බලන්න හොඳට update කියලා තියෙනවද කියලා. මෙතන open කියලානේ තියෙන්නේ. මෙතන සමහරුන්ගේ ගොඩක් වෙලාවට update කියලා තමයි තියෙන්නේ. එහෙනම් ඔයා මේ application එක මෙතනින් අනිවාර්යයෙන්ම update කරගන්න. මම දැනටමත් update කරගෙන ඉන්නේ. ඒකින්ද මගේ update කියලා පෙන්නන්නේ නැහැ. මෙතන මම කෙලින්ම ඔන්න open කියලා පෙන්නනවා. හරි අපි application එක update කරගෙන අපි දැන් මේ application එක open කරගන්න තමයි තියෙන්නේ. ඒ වගේම පුංචිම දෙයක් කියන්නම්. ඔයා use කරන ඕනෑම sim එකකට ඇතිතරම් කොහොමද data ගන්න කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකට දාලා link එක මම description එකේ දාලා තියන්නම්. ඕනෑම sim එකකට පුළුවන් මේ ක්‍රමය use කරලා data ලබා ගන්න. ඒ වගේම තමයි ඔයාගේ Android phone එක ගොඩක්ම slow නම් phone එක හිර වෙනවා නම් කිසිම app එකක් පාවිච්චි කරනකොට ඔයාගේ Android phone එක 100ක් speed කරගන්න හැටි මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ලක්ෂ 9කට ආසන්න ප්‍රමාණයක් වීඩියෝ එක බලලා තියෙනවා. ඒ වීඩියෝ එකට දාලා link එක මම description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒ වීඩියෝ එකත් වැදගත් නම් අනිවාර්යයෙන්ම බලන්නත් අමතක කරන්න එපා. දැන් අපි WhatsApp app එක අප්ඩේට් කරගත්තානේ. දැන් අපි app එක open කරගන්න තියෙන්නේ. මම දැන් app එක open කරගන්නවා. හරියන්නේ app එක open කරගත්තාම මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අද මම ඔයාලට WhatsApp එකේ මම මේන්ම කියලා දෙන ට්‍රික් එකට අමතරව තවත් අලුතෙන් අප්ඩේට්ස් කිහිපයක් ආවිල්ලා තියෙනවා. මේ ටිකත් මම ඔයාලට කියන්නම් මෙන්න මේ අප්ඩේට් වලින් මොකද වෙන්නේ කියලා. ඉස්සරවම කරන්න තියෙන්නේ මම chat එකක් select කරගන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය chat එක select කරන්න. මෙතනින් මම මොකද්ද කියන්නම් කොටින්ම වෙන්නේ සරලවම. ඔයාලට පුළුවන් මෙන්න මේක හරහා මේ WhatsApp එකෙන් ලබා දීලා තියෙන අලුත් අප්ඩේට් එක හරහා screen එකක් phone දෙක share කරගන්න. ඒ කියන්නේ ඔයාට අපි හිතමු උදාහරණයක් විදිහට ඔයා business එකක් කරනවා කියලා. එහෙම නැත්නම් ඔයාගේ යාළුවෙක්ගේ phone එකේ check කරගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ girlfriend ගේ boyfriend ගේ phone එක check කරගන්න ඕනේ. දැන් WhatsApp එකේ මීට කලින් මේ වගේ feature එකක් අපිට හඳුන්වා දීලා තිබ්බේ නැහනේ. ඔන්න කලින් එකක් හඳුන්වා දුන්නා device කිහිපයකට WhatsApp එක log වෙන්න පුළුවන් විදියට ඔන්න අප්ඩේට් එකක් ලබා දුන්නා. ඉතින් අපි හිතුවේ නෑ දැන් ගොඩක් වෙලාවට Telegram මෙන්න මේ වගේ නම් මේ වගේ දේවල් කරගන්න පුළුවන් නේ. Zoom එකේ වගේ නම් ඒ වුණාට WhatsApp එකෙන් අපි හිතපු නැති විදියට අප්ඩේට් එකක් ඔන්න ලබා දීලා තියෙනවා. ඉතින් මේකෙන් පුළුවන් එයාගේ ස්ක්‍රීන් එක ඔයාගේ එකට ගන්නත් ඔයාගේ ස්ක්‍රීන් එක එයාගේ එකට ගන්නත් පුළුවන්. කොටින්ම කිව්වොත් එහෙම තේරෙන සිංහලෙන්. දැන් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. මෙන්න මේ විදිහට WhatsApp එක open කරනවා chat එක select කරගන්න. හරියන්නේ මෙන්න මේ විදිහට තමයි මම දැන් chat එක select කරගත්තේ. මෙතන අපිට බලා ගන්න පුළුවන් වීඩියෝ icon එක, audio icon එක dot තුනක්. මෙතන අපි කරන්න ඕනේ මෙන්න මේ වීඩියෝ icon එක click කරගන්න එකපාරක්. මම මෙතන මෙන්න මේ වීඩියෝ icon එක click කරගන්නවා. මේක click කරගත්තාම මෙන්න මේ විදිහට call එකක් නේ දැන් යන්නේ. දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට option එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලා යටම පොඩ්ඩක් බලන්න. මෙතන අපිට call එක cut කරන එක, ඊට පස්සේ mute කරන එක, ඊට පස්සේ කැමරාව අපිට back cam selfie cam එක හරවන එක තියෙනවා. ඊට අමතරව දැන් මෙතනින් ඇවිල්ලා තියෙනවා මෙන්න මෙහෙම ඔප්ෂන් එකක්. මෙන්න මෙතන ඔයාලා හොඳට බලන්න මෙන්න මෙහෙම ඔප්ෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඔප්ෂන් එක කරා ඔයාලට පුළුවන් ඔයාගේ ස්ක්‍රීන් එක තව කෙනෙක්ට ෂෙයා කරන්න. ඉතින් මේක සරලවම වෙන්නේ මෙන්න මෙහෙමයි. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේක ක්ලික් කරගත්ත ආන්සර් කරන්න ඕනේ. දැන් මෙතන කෝල් එක ආන්සර් කරන්න නැති හින්දානේ මෙහෙම පෙන්නන්නේ. දැන් මගේ කෝල් එක ආන්සර් කරගත්තාම
ඔයාට පුළුවන් මෙන්න මේක දැන් ඔයා ක්ලික් කරා කියන්නකෝ. ඔයාගේ ෆෝන් එකේ මේ ක්ලික් කරොත් එහෙම ඔයාගේ ස්ක්‍රීන් එක ඒ අදාළ කෙනාට ෂෙයා වෙනවා. එයා ක්ලික් කරොත් එහෙම එයාගේ ස්ක්‍රීන් එක ඔයාට ෂෙයා වෙනවා කොටින්ම කිව්වොත්. එතකොට ඔයාට පුළුවන් එයාගේ ෆෝන් එකේ තියෙන chat බලන්න මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් මෙන්න මේ ඔප්ෂන් එකේ. මෙතන අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මේ ෆීචර් එක ඔයාලට ලැබිලා නැත්නම් දුක් වෙන්න එපා. මොකද මේකට හම්බෙන්නේ ඔයා WhatsApp app එක අප්ඩේට් කරලා තියෙනවා නම් විතරයි. ඒකේ හින්දා ඔයා අනිවාර්යෙන් WhatsApp app එක අප්ඩේට් කරගන්න. මොකද අප්ඩේට් කරොත් විතරයි මේ වගේ අලුතෙන් WhatsApp ආයතනය විසින් රිලීස් කරන හැම නැත්නම් WhatsApp ආයතනය විසින් ලබා දෙන අලුතෙන්ම දෙන අප්ඩේට්ස් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ අප්ඩේට් එක ගැන තමයි ඔයාලව දැනුවත් කරන්න හිතුවේ. මං හිතනවා මං තේරෙන සිංහලේ සරලවම කිව්වා කියලා කොටින්ම කිව්වොත් දෙන්නෙක්ගේ ස්ක්‍රීන් එක ෂෙයා කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ එකක් තමයි මෙන්න මේ ඔප්ෂන් එක හරහා අපිට WhatsApp ආයතනයේ විසින් අලුතෙන්ම ලබා දීලා තියෙන අප්ඩේට් එක හරහා ඔයාලට ලබා දීලා තියෙන්නේ. මං හිතනවා හැමෝටම තේරෙන සිංහලෙන් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. මොකද WhatsApp කියන්නේ ස්මාර්ට් ෆෝන් එකක් ගත්තොත් WhatsApp, TikTok, YouTube, ඒ වගේම තමයි Facebook මේ ඇප්ලිකේෂන් 4-5 Instagram කියන්නේ දැන් නැතුවම බැරි ඇප්ලිකේෂන්ස් ටිකක්. මේවට එන අප්ඩේට්ස් ගැන දැනගන්න, ඒ වගේම ටෙක්නොලොජි එක ගැන, ඔයාගේ ස්මාර්ට් ෆෝන් වල තියෙන ප්‍රශ්න, මේ වගේ දේවල් වලට සොලියුෂන්ස් තමයි අපි channel එකෙන් අපි කතා කරන්නේ. channel එක අලුත් අය channel එක subscribe කරගන්න, වීඩියෝ like එකක් දාන්න, අනුන්ට share කරන්න අමතක කරන්න එපා යාළුවනේ. අපි අනිත් YouTube channel එක mention කරලා තියෙනවා. කැමති අයට පුළුවන් ඒ channel එකට set වෙන්න එහෙනම්. ඊට අපි WhatsApp group එක දාලා තියෙනවා description එකේ. ඒකට join වෙන්න අමතක කරගන්න එපා. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.